සුබ දවසක් වේවා හැමෝටම. එහෙනම් අපි අද SCADA වල අලුත් ටියුටෝරියල් එකක් පටන් ගනිමු. මේක මගේ 18 වෙනි ටියුටෝරියල් එක. SCADA ගැන එතකොට මම මේ කලින් කතා කරලා තියෙනවා මම මේ මොකක්ද යූස් කරන software එක කොහොමද මේක ඩවුන්ලෝඩ් කරගන්නේ අපි මේකේ තියෙන properties මොනවද කියලා. එහෙනම් මම මේ script එක කියන්නේ C program එක basic කරගෙන SCADA වල පොඩි project එකක් කරලා තියෙන්නේ. මම මේක කොහොමද මම මේක explain කරන්න බලන්න මේ project එක මම මේක introduction එකක් කරලා තියෙනවා ඔයාලට SCADA කියන්නේ මොකක්ද කියලා සාමාන්‍ය control room වල ගොඩක් controlling කරන්නේ. ඒතකොට ඒ වගේ දේවල් වලට අපි mainly use කරනවා SCADA. ඒ කියන්නේ අපිට පුළුවන් field එකේ තියෙන input output main මේ වගේ සම්පූර්ණයක් අපිට graphically design කරලා අපේ මේ desktop එකට අරගෙන අපිට පුළුවන් මෙතන ඉඳගෙන control room එකේ ඉඳගෙන අපේ field input output control කරන්න. හරි. එතකොට එහෙනම් මම මේ ප්‍රෝග්‍රෑම් කරලා තියෙන පොඩ්ඩක් අපි බලමු. මේ බලන්න. දැන් මේ මම මෙතන බොටල් එකක් මම මේ ඔටෝමැටික් සිස්ටම් එකක් දීලා තියෙනවා මගේ මේ කන්වේයර් බෙල්ට් එකේ. බොටල් එක මූව් වෙනවා. ඊට පස්සේ මම මෙතන දාලා තියෙන සෙන්ස් එකක්. බලන්න දැන් මෙන්න මේ බොටල් එක මෙතෙන්ට ආවම මේ සෙන්ස් එක ඩිටෙක්ට් වෙන්න ඕනේ. ඔන්න එතකොට සෙන්ස් එක ඩිටෙක්ට් වුණා. ඊට පස්සේ මොකද වෙන්නේ? ඊට පස්සේ මෙන්න මෙතන තියෙන මේ ෆිලින් මේක කෙමිකල් එකක් ෆිල් කරන්න යන්නේ මෙන්න මේ මැෂින් එකෙන්. මොකද්ද? මේ ෆිලින් කරන පයිප් එක එනවා. ඊට පස්සේ දැන් මගේ බොටල් එක ෆිල් වෙනවා. බොටල් එක ෆිල් වෙනවා. ඊට පස්සේ කම්ප්ලීට්ලි ෆිල් වුණාට පස්සේ මේ බොටල් එක මූව් වෙන්න ස්ටාර්ට් වෙනත් එක්කම සෙන්ස් එක ඕෆ් වෙලා මෙයාගේ තිබ්බ පොසිෂන් එකට යනවා. ළඟට මේ බොටල් එක මෙතෙන්ට එනවා. ඊට සෙකන්ඩ් සෙන්ස් එක ඔන් වෙන්න ඕනේ. මේක ඔන් වුණා. ඊට පස්සේ මෙතන තියෙන මැෂින් එකෙන් අද ෂාෆ්ට් එකක් මූව් වෙනවා. මේක මම දාලා දෙන කැප් එකක්. හරි. ඊට පස්සේ නම් කැප් එක ගහුවට පස්සේ ඒ සෙන්ස් එකත් ඕෆ් වුණා. මෙයා ආපහු තිබ්බ පොසිෂන් එකට ගියා. ඊළඟට තර්ඩ් සෙන්ස් එක ඔන් වෙනවත් එක්කම මේ මැෂින් එකෙන් මොකද කරන්නේ? මේක ලේබල් කරනවා බලමු. ඒ කියන්නේ අපේ ෆීල්ඩ් එකේ වෙන දෙයක් මම මෙතනදී SCADA වලින් ඩිසයින් කරගෙන තියෙනවා. දැන් මම මේක සිමියුලේට් කරන්නේ. අපිට ඇත්තටම මේක PLCත් එක්ක ඉන්ටර්ෆේස් කරලා අපිට පුළුවන් මේ වගේ ෆීල්ඩ් එකේ වෙන දෙයක් අපිට බලා ගන්න පුළුවන්. හරි. ඊට පස්සේ දැන් මම මේ බන්ඩිස්ට් එකක් අතදලා දැන් බොටල් එක මූව් වෙගෙන යනවා. ඊට පස්සේ මොකද වෙන්න ඕනේ? ඊට පස්සේ මම මෙතන අන්තිමට දාලා තියෙනවා. මොකද්ද? මෙතන තියෙන මේ item එකෙන් මේ බොටල් එක උඩට අරගෙන යනවා. දැන් මොකද වෙන්නේ? මම මේ ප්‍රෝග්‍රෑම් එක අහපව් ඒ විදිහට මෙන්න තමයි මම මේක අහපව් මුලට එන්න මම ප්‍රෝග්‍රෑම් කරලා දෙනවා. හරි. අපි බලමු දැන් කොහොමද මම මේක කරන්නේ කියලා. හරි. එහෙනම් මම දැන් යන්නම් සිමියුලේටර් මෝඩ් එකෙන් අයින් වෙලා normal මෝඩ් එකට යනවා. මේ තියෙන්නේ මෙන්න මේ විදිහට මම මේක අරගෙන තියෙනවා. එතකොට ඔයගොල්ලෝ දන්නවා මම කලිනුත් කියලා තියෙනවා අපිට මෙන්න මේ මෙතන තියෙන මේ තියෙන්නේ මෙන්න මේ වයිසාඩ් එකෙන් ඉන්පුට් අවුට්පුට් ගන්න පුළුවන් කියලා මෙන්න මේ ස්විච් ගන්න පුළුවන්. එතකොට මෙන්න තියෙනවා මේ මෙතන තියෙන ස්විචස් වලින් අපිට පුළුවන් ඒ විදිහට ස්විච් ගන්න. මම එතකොට මම මේක එක්ස්ප්ලেইন කරන්න නැත්නම් මම මේක ආයෙ කරන්න ගියොත් මේක ඔයාලට මේක ගොඩක් දික් වෙනවා. එතකොට ඒක බෝරින් වෙන්න පුළුවන්. හරි. එතකොට ඒ වගේම අපි බලමු එහෙනම් තව මෙතන තියෙන item අපිට ගන්න පුළුවන් කොහෙන්ද කියලා. මම මේ කියලා තියෙනවා symbol factory කියන එකේ අපිට ගොඩක් item තියෙනවා කියලා. එතකොට බලන්න මෙතන මම පෙන්නන්නම් මේ දැන් බලන්න මම මෙතන මේ අරන් තියෙනවා මේ තියෙන්නේ මෙන්න මේ convey section එකක් අරන් තියෙනවා. මෙන්න මේක තියෙනවා අපිට in-touch වල object process කියන තැන මෙන්න මේ convey මේ තියෙන්නේ. මෙන්න මේක අපිට එතනින් ගන්න පුළුවන්. මම මෙතන ඉරේස් කරලා දාන්නම්. මෙන්න මේ බොටල් අපිට ගන්න තියෙන මේ sensors අපිට ගන්න තියෙනවා. ඊට පස්සේ
සිම්බල් ෆැක්ටරි මේ බොටල් අපිට ගන්න තියෙනවා කන්ටේනර් කියලා ඇති. මේ තියෙන මෙන්න මෙතනින් අපිට මේ විදිහට අපිට බොටල් මේ වගේ එහෙම නැත්නම් මේ තියෙන මොනවද? මේ වගේ කන්ටේනර්ස් මේ බොක්සස් අපිට මේ විදිහට මේවා යූස් කරන්න පුළුවන්. ඊට පස්සේ මම කියන්නම් දැන් මේක මම ප්‍රෝග්‍රෑම් කරන්නේ කොහොමද කියලා. මේ බලන්න මේ මෙතනදී මම මේකට මේ බොටල් සෑහෙන ප්‍රමාණයක් මෙතනට මම අරගෙන තියෙනවා වගේ පේනවා. ඔව්. ඒ කියන්නේ මම මෙතනදී ගත්තා මම මොකද මම මේ ස්ක්‍රිප්ට් එක ගැන වඩා කලින් වීඩියෝ එකේ කියලා තියෙනවා. මේ තියෙන්නේ මේකේ ප්‍රෝග්‍රෑම් එකක්. ප්‍රෝග්‍රෑම් එක මේ ඔන් ෂෝ කියන්නේ මෙන්න මෙයා ඔන් වෙද්දී මගේ මේ හැම එකක්ම තියෙන්න ඕනේ කන්ඩිෂන් එක. ඒ කියන්නේ රන් ටයිම් එක. ඒ කියන්නේ මගේ තියෙන මේ හැම දැන් මේවා මේක මම ඔන් ෂෝ එකට කලින් මම කියන්නම් මේ වයිල් ෂෝ එක. ඒක තමයි ප්‍රෝග්‍රෑම් කරන්නේ. මේ තියෙන හැම ස්ටේටස් එකක්ම 0 වලට අරන් තියෙනවා. හරි. දැන් බලන්න වයිල්ස් වලදී මෙතනදී මම කියලා දෙනවා ඉස්සෙල්ලාම if s1 කියලා ගත්තේ මම මෙන්න මේ මගේ ඉන්පුට් එක. මම මේකෙදි කිව්වා අපි සාමාන්‍යයෙන් ස්ක්‍රිප්ට් යූස් කරන්නේ නැති වෙලාවට ඩිජිටල් ඉන්පුට් එකකින් ඩිජිටල් අවුට්පුට් එකක් කන්ට්‍රෝල් කරනවා ඇනලොග් ඉන්පුට් එකකින් ඇනලොග් අවුට්පුට් එකක් කන්ට්‍රෝල් කරනවා. එතකොට ඩිජිටල් ඉන්පුට් එකට දෙන same tag name එකම තමයි ඩිජිටල් අවුට්පුට් එකටත් දෙන්නේ. ඇනලොග් tag name එක ඇනලොග් ඉන්පුට් එකට දෙන same tag name එකම තමයි ඇනලොග් අවුට්පුට් එකටත් දෙන්නේ. හැබැයි මෙතන එහෙම නෙමෙයි. අපි මෙයාට දෙන මෙතනදී අපිට ඩිජිටල් ඉන්පුට් එකකින් ඇනලොග් අවුට්පුට් කන්ට්‍රෝල් කරන්න පුළුවන් ප්‍රෝග්‍රෑම් එකකින් අපිට මේවට දෙන tag name change කරන්න වෙනවා. මම මේ S1 කියලා ගත්තේ මෙන්න මේ switch එක. මම මෙතන කියලා තියෙනවා මේ S1 කියන එක ඔන් වුණාම මොකද්ද මම කියන්නේ? මෙන්න මේ තියෙන්නේ BS S1 එක ඔන් වෙලා මෙන්න මේ BS කියන වැලියු එක 0ට වඩා කුඩා වෙන්නත් ඕනේ. B1 කියන එක 0ට වඩා කුඩා වුණොත් එහෙම මම මොකද්ද කියන්නේ? මෙන්න මේ BS equal BS plus 1 කියන එක continuously වෙන්න ඕනේ කියනවා. එතකොට බලන්න මම මෙතන BS කියලා අරන් තියෙන මොකද්ද කියලා. මොකද්ද අරන් තියෙන්නේ? මේ තියෙන්නේ මේ BS කියලා අරන් තියෙන්නේ මෙයාගේ size එක. ඇයි? එතකොට මම මෙතනදී කියනවා මෙන්න මෙයාගේ මේ size එකයි B1 කියලා අරන් තියෙන්නේ. මොකද්ද? මම මේ property ගණන් කරලා මෙන්න මෙයාගේ vertical movement එක. ඒ කියන්නේ මෙන්න මෙයා on කරපු ගමන් මෙන්න මෙයා මෙහෙට move වෙන්නත් ඕනේ. මේක ඇනලොග් එකක් නේ. ඒ කියන්නේ B equal අපි මෙහෙම දුන්නාම මොකද වෙන්නේ? මේ බලන්න මෙහෙම දුන්නාම මෙන්න මේ process මෙන්න මේ condition එකට වෙනකල් මෙයා run වෙනවා. එතකොට මෙයාගේ මෙන්න මේ 100 value එක කියන්නේ මොකද්ද? ඒ 100 value එක කියන්නේ මෙන්න මෙතන මේ vertical මෙයා එන්න ඕනේ. මේ තියෙන්නේ. මෙයාගේ vertical movement එක. ඒ කියන්නේ මෙයාගේ මේ පැත්තට තියෙන්නේ මොකද්ද? y axis එකේනේ. ඒ කියන්නේ vertical movement එකක් තියෙන්නේ. ඒක 70ක value එකක් තියෙන්නේ. ඒක check කරගත්තේ මම. මට පුළුවන් මෙන්න මෙතන මම මේක කලින් කියලා දීලා තියෙනවා. මෙන්න මෙතන තියෙන value එක මට බලන්න පුළුවන් මේ y value එක 100යි මෙතනට ආවම y value එක 170. ඒ කියන්නේ මෙන්න මේ මෙතන ඉඳන් මෙතනට 70ක gap එකක් තියෙනවා. එතකොට ඒ gap එක තමයි මම මෙතනට දාලා තියෙන්නේ. එහෙනම් මේ තියෙන්නේ මෙන්න මේ මෙතන 70 වුණාට අපි 100 කියන්නේ මෙන්න මෙයාගේ properties වල තියෙන මේ value එක. ඒ කියන්නේ මෙයා බිඳුව ඉඳන් 100 කියන property එක තමයි මෙතන ගන්න ඕනේ. එතකොට මම ඒක අරගෙන මම කියනවා program එකේ Windows script වල මේ while showing කියන එක තමයි කියන්නේ. දැන් on show එකේ මම මේ කියන්නේ මේ B1 කියන එක සමානයි බිඳුවයි මේ BS සමානයි බිඳුවයි මේ ඔක්කොම බිඳුව කියන්නේ මෙයා program එක start කරද්දී මේ තියෙන සේරම values 0 වෙන්න ඕනේ කියලා කියන්නේ. ඊට පස්සේ මම while show වල පෙන්නන්නම් මේ BS කියන එක එහෙනම් මෙන්න මේ condition එකේදී මෙයා run වෙන්න පටන් ගන්නවා. එතකොට මොකද වෙන්නේ? මෙයා run වෙනවා. එතකොට මම මෙතන කියලා තියෙනවා මේ BV කියන එක සමාන 1යි කියලා. ඒ මොකද්ද BV කියන්නේ? මම මෙන්න මෙතන අරන් තියෙනවා මෙයාට visibility. ඒ කියන්නේ මෙන්න මේ bottle එක පේන්න ඕනේ අන්න ඒ condition එකේ විතරයි. එතකොට මෙයාට දාලා තියෙනවා visibility එකකුත්. එතකොට මම ඒකත් කියලා තියෙනවා මෙතන මේ බණ්ඩ. එතකොට මේ තියෙන්නේ visibility වෙනවා මෙන්න මෙයාගෙදි. එහෙම මෙන්න මෙහෙම නැත්තම් අපිට පුළුවන් else කියන එක දාන්න. ඒ කියන්නේ if මෙන්න මේ condition වලදී මෙන්න මේ ටික වෙන්න ඕනේ else.
එහෙම නැති හැම වෙලෙම BV සමාන බිඳුවයි. ඒ කියන්නේ මෙන්න මෙයාගේ මේ කන්ඩිෂන් එක තියෙන්නේ කොයි වෙලේද? 100ට වඩා කුඩා කියන්නේ මෙයා මෙතන ඉඳන් මෙතනට එද්දී. ඒ කන්ඩිෂන් එක නැති වෙච්ච ගමන් මෙයා පේන්නේ නැහැ. ඊට පස්සේ මම එතනට දානවා. ඊට පස්සේ මම කියලා තියෙනවා ඒත් එක්කම මෙන්න මෙයාගේ මේ ප්‍රෝග්‍රෑම් එක end if කරලා මම අවසන් කරාට පස්සේ මම කියනවා if s1 කියන එක මෙන්න මෙයා සමාන එක වෙලා ඒ කියන්නේ මෙයා ඔන් වෙලා bv කියන එක bv කියන්නේ මෙන්න මෙයා bv සමාන බිඳුවයි කියන්නේ මෙයා මෙතන ඉන්නේ. එයා පේන්නේ නැහැ. bv සමාන බිඳුව වෙලා and b2 කියන එක කෙනා කුඩයි 100. ඒක එතකොට මොකද කියන්නේ? මෙන්න මේ b2 කියන එක සමානයි b2 1. බලන්න මම මෙතන b2 කියන එක අරන් තියෙන්නේ. මෙන්න මෙයාගේ horizontal value එක. ඒ කියන්නේ මම කියනවා මෙයා මෙතෙන්ට ආපු ගමන් මෙයාව පේන්නේ නැති වුණා. මෙයා move වෙන්න ගන්නවා. එතකොට එයාව මම visibility කරලා තියෙනවා bv2 කියලා. මම මේ විදිහටම තමයි මෙයාගේ movement එක b1 කියලා තියෙනවා. මෙයාගේ visibility එක bv, මෙයා b2, bv2, b3, bv3, මෙයා b4, මෙයාගේ movement එක b5, මෙයාගේ movement එක b6, මෙයාගේ movement එක b7. එතකොට මෙන්න මේ විදිහට මෙයාගේ visibility එක මම අරන් තියනවා නේ bv3. එහෙනම් මෙයා bv4, bv5, bv6, bv7. ඊට පස්සේ මම කරලා තියෙන්නේ මේ හැම මේ තියෙන්නේ ඊට පස්සේ මේ ඔක්කොම 0 movement එක ඒ කියන්නේ මෙයා 0 condition එකේදී තියෙන මෙයා starting එකේදී මේ 0 කියන values දීලා තියෙනවා නැත්නම් ඒක 0 condition එකේ තියෙන්නේ නැහැ. හරි. sorry. ඊට පස්සේ මම ඊට පස්සේ බලන්න මේ දැන් මේ program එකේ මම මෙතන කියනවා මේ second අවස්ථාවේ s1 කියන එක සමානලා බිඳුව එකට සමානලා මම මේ bv සමාන බිඳුව කියන්නේ මෙයාව පේන්නේ කොයි වෙලාවෙද? මෙයාව පේන්නේ මෙතන ඉඳන් මෙතනට ආවම විතරයි. bv බිඳුව කියන්නේ මෙයා පේන්නේ නැහැ. ඒ කියන්නේ මෙයා මෙතන තියෙන්නේ. මෙන්න මෙතන මෙයා මෙතන තියෙනවා පේන්නේ නැහැ. ඒ වෙලාවට තමයි මගේ මෙන්න මේ ඔබ්ජෙක්ට් එක මූව් වෙන්න ඕනේ. එයාගේ මූවමන්ට් එක මොකද්ද? b2. එහෙනම් මම කියලා දෙනවා මේ b2 කියන එක මූව් වෙන්න ඕනේ. then එතකොට bv කියන එක bv කියන්නේ මොකද්ද? මෙයාගේ විසිබිලිටි එක. ඒක ඔන් වෙලා තියෙන්න ඕනේ. එතකොට බලන්න මම මෙතන මේ ඊට පස්සේ මම කියනවා මොකද්ද? මේ b2 100 වෙච්ච ගමන් දැන් මම මෙතන කියලා දෙනවා මේ බලන්න. හරි. මේ b2 කියන එක 100 වෙච්ච ගමන් b2 100යි කියන්නේ b2 කියන්නේ මොකද්ද? මෙන්න මෙයාගේ මූවමන්ට් එක. ඒ කියන්නේ මෙයා මෙතෙන්ට ආපු ගමන් b2 100 වෙච්ච ගමන් SC1 කියන එක ඔන් වෙන්න ඕනේ. මේ SC1 කියන එක එකයි. SC1 කියලා මම ගත්තේ මෙන්න මේ සෙන්ස් එකේ මොකද්ද? digital on off එක. එතකොට මෙන්න මෙයා on වෙන්න ඕනේ කියලා. ඒ නිසා මගේ සෙන්ස් එක on වෙනවා. එතකොට ඒක off වෙනවා. ඊට පස්සේ මම කිව්වා මට ඕන නම් මෙයාගේ visibility එකෙන් කියන්නත් පුළුවන් නැත්නම් මෙතන මට සෙන්ස් එකෙන් කියන්නත් පුළුවන්. මෙන්න මේ සෙන්ස් එක on වෙච්ච ගමන් මම කියනවා මේ සෙන්ස් එක on වෙලා F1 කියන එක 100ට කුඩයි. F1 කියලා මම ගත්තේ මෙන්න මේ running mode එකේදී මෙන්න මෙයා පහළට එනවා නේද? අන්න එයාගේ movement එක තමයි මම F1 කියලා ගත්තේ. ඒක මම ගත්තේ බලන්න. එතනදී මම ගන්න ඕනේ මෙන්න මෙයාගේ movement එක කියන්නේ මෙතන තියෙන ඇත්තටම මෙයාගේ මම height එක තමයි ගත්තේ. එතකොට මේ F1 කියලා මම මෙතන anchor කරන්න ඕනේ top එකෙන් anchor කරලා මම මෙතන අරන් තියෙන්නේ මෙයා 50 ඉඳන් 100 වෙනකල්. ඒ කියන්නේ මෙයා දික් වෙනවා. මෙයාගේ උස වැඩි වෙනවා. මෙයා ඇත්තටම වෙන්නේ එහෙමනේ. මෙයා movement වෙන්නේ නැහැ. මෙන්න මෙතන තියෙන එක මෙහෙම දික් වේගන එනවා. මම ඒක තමයි එතනට program එකෙන් මම කියලා තියෙන්නේ. ඊට පස්සේ බලන්න. ඊට පස්සේ මම කො සෙන්ස් එක ඔන් වුණාම මම කියනවා මෙයා move වෙන්න ඕනේ කියලා. ඊට පස්සේ මම කියනවා හරි ඊට පස්සේ මම කියන මේ තියෙන සෙන්ස් එක සමානයි එක වෙලා. මේ තියෙන්නේ F1 කියන ඒ කියන්නේ F1 කියන්නේ මොකද්ද? මෙන්න මෙයා දික් වෙන එක. අන්න ඒ දික් වේගන ගිහිල්ලා මෙයා දැන් මෙයා 100 වෙනකල්නේ අපි කියන්නේ 100 වෙනකල් දික් වුණා කියන්නේ මම කියලා දෙන 99ට වඩා වැඩි. ඒ කියන්නේ මෙයා මෙතෙන්ට ආවහම 99ට වැඩි වුණාට පස්සේ මම කියලා දෙන BF කියන එක 100ට කුඩා නම් මෙන්න මේ BF කියන එක equal BF + 1. මේ කියන්නේ
මම මෙතන BF කියලා ගත්තේ මෙන්න මෙයාගේ ෆිලින් එක. ඒ කියන්නේ මෙන්න මෙයා මෙතෙන්ට ඇවිල්ලා මේක දික් වුණාට පස්සේ මම කියනවා මෙන්න මෙයාට ස්ටාර්ට් වෙන්න කියලා. මේ තියෙන්නේ. බලන්න මේ BF ෆිලින් එක. ඔව් මෙතින් මෙන්න මේ BF කියන එක ෆිල් වෙන්න කියලා මම මෙතන කියනවා. ඊට පස්සේ බලන්න මම එතකොට මේ හැම එකම මේ බලන්න BF සමානයි 0 කියලා දාලා තියෙනවා ස්ටාර්ටින් කන්ඩිෂන් එකේදී ඔන් ෂෝ කරන එකේදී. ඊට පස්සේ මම කියනවා මේ BF ෆිල් වෙන්න ගන්නවා. ඊට පස්සේ මෙයාක NDF උන ගමන් ඊට පස්සේ මොකද වෙන්නේ? මෙන්න BF ෆිල් වෙනවා. ඊට පස්සේ BF සමානයි CI කියන්නේ මෙයා ෆුල් ෆිල්. ඊට පස්සේ ඒත් එක්ක මම කියනවා BV2 මෙන්න මෙයා පේන්න එපා. ඊට පස්සේ BV3 මෙන්න මෙයාව පේන්න. ඒ කියන්නේ ෆිල් වෙච්ච මෙන්න මෙයාව පේන්න වෙනවා. ඊට පස්සේ මම කියනවා BV3 කියන මෙන්න මෙයා සමානයි මෙයා පේනවා නම් මෙයා ඔන් වෙලා මේ තියෙන්නේ B3 කියන්නේ මෙන්න මෙයාගේ මූවමන්ට් එක. මෙන්න මෙයා මෙතෙන්ට යන මූවමන්ට් එක තමයි B3 කියන්නේ. එහෙම මෙන්න මෙයා 100ට අඩු නම් මෙයා මූව් වෙන්න කියනවා. ඊට පස්සේ මොකද වෙන්නේ? එහෙනම් මූව් වෙනවා. ඊට පස්සේ B3 සමානයි 100. මෙන්න මෙතෙන්ට ආපු ගමන් මෙයා මොකද වෙන්න ඕනේ? මෙන්න මෙයා SC2 කියන්නේ මෙන්න මේ සෙන්ස් එක ඔන් වෙන්න ඕනේ. හරි. මේ විදිහට තමයි මම මෙන්න මෙයාටත් අරන් තියෙන්නේ. ඊට පස්සේ මම මේ දැන් මෙන්න මේ ඔබ්ජෙක්ට් මම කරලා තියෙන්නේ හැම වෙලෙම මෙන්න මේ කන්ඩිෂන් වලදී මේ හැම ඔබ්ජෙක්ට් එකක්ම මට ඕන වෙලාවෙදී විසිබිලිටි කරනවා විසිබිලිටි ඔන් ඔෆ් කරලා හැම එකටම මේ කන්ඩිෂන් ටික දාලා තියෙනවා. ඊට පස්සේ මම කරා මේ අන්තිම එකේ බලන්න මම මෙතන මේ රැක් කියලා අරන් තියන්නේ මෙන්න මෙයාගේ මොමන්ට් එක. එයාටත් මම කියලා තියන්නේ ඒ වැඩම තමයි. ඊට පස්සේ මේ අන්තිම ටිකේ බලන්න මම මේ කියලා තියනවා මේ end if rack කියන එක. මෙන්න මේ rack කියන්නේ මෙන්න මෙයා උඩට යන එක. එතකොට මෙන්න මෙයා 99ට වඩා වැඩි නම් මෙන්න මේ ටික වෙන්න කියලා. ඒකෙන් මම කියන්නේ ඔයාලා මේ ප්‍රෝග්‍රෑම් එකේ දැක්කනේ මේක සම්පූර්ණ මේ ප්‍රෝග්‍රෑම් එක උනාට පස්සේ මොකද මෙන්න මෙතනට උනාට පස්සේ ආයෙ මෙයා ස්ටාර්ටින් පොයින්ට් එකට යනවා. ඒ මෙන්න මේ කන්ඩිෂන් එකේ තමයි එන්නේ. ඔයාලා මේ SCADA ඉගෙන ගන්න ඉන්ට්‍රස්ට් එකක් තියෙනවා නම් මේක try කරලා බලන්න. එතකොට මොන හරි ප්‍රශ්න තිබ්බොත් එහෙම මට කමෙන්ට් කරන්න. මම ඔයාලට මේ ප්‍රෝග්‍රෑම් එක මගේ පළවෙනි කමෙන්ට් සෙක්ෂන් එකේ මම copy paste කරන්න. එතකොට ඔයාලට පුළුවන් ඒක refer කරන්න. හරි. එහෙනම් හැමෝටම සුබ දවසක්. එහෙනම් මගේ මේ වීඩියෝ channel එක YouTube channel එක subscribe කරන්න. සුබ දවසක් හැමෝටම.